අයිබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැම කෙනෙක්ටම. ඒ වගේම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ IM Tech ඉතින් එන්න තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක දිගටම. ඔන්න ඉතින් අලුත් අවුරුද්දේ මුලින්ම තියෙනවා ලැප් එකක් Asus X 540 ලැප් එක. මේක නෝපව තමයි ආවේ. අපි බලමු මේ ගලවලා මොකද වෙලා තියෙන්නේ කියලා. හරි ඔන්න අපි ලැප් එක ගලවගත්ත. දැන් අපි මේක චෙක් කරලා බලමු මොකද්ද තියෙන ඉෂුව එක කියලා.
හරි ලැප් එකට චෙක් කරගත්තා මේකේ කිසිම පවර් ඉෂුව එකක් නම් පෙන්වන්නේ නෑ. 19 වොට් වැඩ කරනවා, 5 වොට් 3 වොට් අයින් ඔක්කොම හොඳට වැඩ කරනවා. මට හිතෙන්නේ මේකේ BIOS එකේ අවුලක් වගේ තියෙන්නේ. අපි එහෙනම් මේක BIOS එක ප්‍රෝග්‍රෑම් කරගෙන බලමු මේකේ වැඩ කරනවද කියලා. හරි අපි නම් මේක දැන් BIOS එක ප්‍රෝග්‍රෑම් කරගෙන ඉවරයි. අපි ඔන් කරලා බලමු ලැප් එක ඔන් වෙනවද කියලා. ලැප් එක ඔන්න වෙනවා. ඒක ඩිස්ප්ලේත් යනවා. ඔයාලන්ට පේනවා ඇති. මේකේ BIOS ප්‍රෝග්‍රෑම් එකේ එරර් එකක් තමයි තිබ්බේ. අපි ඒක රීප්‍රෝග්‍රෑම් කරගත්තා. බෝඩ් එකේ කන්ඩිෂන් උත් හොඳයි, කිසි ප්‍රශ්නයක් නැහැ. මේක BIOS ප්‍රෝග්‍රෑම් කරන විදිහ මම වෙනම වීඩියෝ එකක් කරන්න BIOS ප්‍රෝග්‍රෑම් කරන විදිහ ලැප්ටොප් වල. හරි එහෙනම් ඔන්න තමයි අපි Asus X 540 එකේ no power repair එක කරගත්තේ. වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් දෙයක් ඉගෙන ගත්තා නම් තවගෙනෙත් බලන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.